හෙලෝ ගයිස්, ඉතින් අදත් ඔයගොල්ලෝ එකතු වෙලා තියෙන සිතුම් වයිටි YouTube channel එකත් එක්ක. ගයිස් ඉතින් ඔයගොල්ලෝ දැනටමත් දන්නවා ඉතින් මේ පාර ගෙනල්ලා තියෙන වීඩියෝ එක මොකද්ද කියලා. ඔයගොල්ලෝ thumbnail එකෙන් දැක ගන්න වීඩියෝ මොකද්ද කියලා. BR rank වල හරි normal BR වල හරි ගන්න බග් 10ක් ගෙනල්ලා තියෙන මේ පාර. එකක් දෙකක් නෙවෙයි, කෙලින්ම බග් 10ක් මේ පාර ගෙනල්ලා තියෙන්නේ. ගයිස් ඉතින් ඔයගොල්ලත් මගේ YouTube channel එකට අලුත් එක්ක ඉන්න දැන්ම ගිහිල්ලා මගේ YouTube channel එක subscribe කරලා bell icon එක all කරලා තියාගන්න. ගයිස් ඉතින් වීඩියෝ එක චුට්ටක්වත් skip කරන්න නැතුව බලන්න. ගයිස් ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එක හොඳ නම් like කරලා comment කරලා share පාරක් දාලා දෙන්න. ගයිස් ඉතින් චූටි දැන් මතක් කරන්න තියෙනවා මගේ TikTok account එකේ link එක මම යටින් දාලා තියන්නම්. දැන්ම follow කරලා like එකක් දාන්න තියාගන්න. ගයිස් ඉතින් වැඩි කතා ඕනේ නෑ. අපි යන් අපේ වීඩියෝ එකට. ගයිස් ඉතින් ඔය පළවෙනි එකේ තියෙන ඔතන ගල උඩ. ගයිස් ඔය වටේ ගල උඩ නැගලා ගල උඩ නිදිය ගන්න ඕනේ. නිදියගෙන ඉන්නකොට මොකක් හරි කනෙක්ෂන් එකක් තියෙනවා. ඒ කනෙක්ෂන් එක ඔෆ් කරගන්න ඕනේ. ගයිස් ඉතින් ඔය කට්ටිය ගල උඩින් නැගිටලා ඔහොම දුවන්න පටන් ගන්න ඕනේ. ඔය කට්ටිය දුවන්න ඕනේ ක්ලොක් ටවර් පැත්තට. ගයිස් ඉතින් ඔය කට්ටිය ඔහොම දුවගෙන දුවගෙන පාරට යන්න ඕනේ. පාරට ගිහිල්ලා ඔය කට්ටිය ගයිස් පාරෙන් හරියම කෙලින්ම දුවන්න ඕනේ. මම මේ කියලා දෙන විදිහට ගයිස් හරියටම කරන්න ඕනේ, නැත්තම් බග් එක වැඩ කරන්නේ නැති වෙනවා. මම මේ දුවන විදිහට එහෙම හරියටම දුවන්න ඕනේ. චුට්ටක් හරි වෙනස් වුණොත් අනිවාර්යෙන් බග් එක වැඩ කරන්නේ නැතුව යනවා. ගයිස් මගේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම ගිහලා subscribe කරලා bell icon එක all කරලා තියාගන්න. ගයිස් මගේ background සද්ද චුට්ටක් ගණන් ගන්න එපා. මම mic එකකින් නෙවෙයි කරන්නේ, phone එකකින් කරන්නේ. ඒ නිසා ගයිස් ගණන් ගන්න එපා. ගයිස් මම මේ කියලා දෙන එක බග් එකක්වත් ඔය කට්ටිය ෆයර් කරන්න යන්න එපා. අනිවාර්යෙන් ෆයර් කරන්න ගියොත් ඉවරයි. ඔය කට්ටිය account එකට කෙල වෙනවා. ඒ කියන්නේ ගයිස් ඔය කට්ටිය එක්කෙනෙක්ට ෆයර් කරලා එයා ඔයා දිහා බලාගෙන ඉන්නවා නම් අනිවාර්යෙන් එයා ඔය කට්ටියට රිපෝට් කරනවා. ගයිස් ඉතින් ඔය කට්ටිය තව චුට්ටක් දුර ගිහිල්ලා ඔතන නැමෙන්න ඕනේ. තව චුට්ටක් ඉස්සර ගිහිල්ලා ඔතන එකපාරක් ගහලා නැමෙන්න ඕනේ. ඊට ඔය කට්ටිය මොකක් හරි කනෙක්ෂන් එකක් තියෙනවා ඒක ඔන් කරගන්න ඕනේ. ඊට පස්සේ ගයිස් ඔතනට ගගහ ඉන්න ඕනේ බිමට. චුට්ටක් වෙලා ඔහම ගගහ ඉද්දි ගයිස් ඔහොම තව චුට්ටක් වෙලා ගගහ ඉන්න ඕනේ. ඔහම ගගහ ඉද්දි ඔහොම මයි දැන් තමයි කනෙක්ෂන් එක ඔන් වුනේ. ඕන් දැන් තව ටිකකින් ඔය කට්ටිය යනවා ගලක් කඩාන ඇතුළට. ආ ගියා ගයිස්. ඔව් ඉතින් බග් එක. බග් එක හොඳ නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාලා ලයික් එකක් දාලා ෂෙයා පාරක් දාන්න. ගයිස් ඔයත් ඉතින් යාළුවෙක් එක්කන් ආතල් ගන්න එහෙම මේ බග් එක හොඳයි. මගේ අර අතේ පොල්ලක් තිබ්බ හින්දා ගයිස් ඒ බග් එක වැඩ කරේ නෑ හරියටම. එහෙනම් ගයිස් අපි යන් අපේ දෙවෙනි එකට. ගයිස් ඉතින් අපේ දෙවෙනි එක තමා ඔය කට්ටිය ඔහොම ඔය ටවර් එක නගලා ඔය ටවර් එක බිම නිදිය ගන්න. නිදිය ගත්තට පස්සේ ගයිස් ඔය ටික මැදට ගිහිල්ලා නිදිය ගන්න ඕනේ. මොකක් හරි කනෙක්ෂන් එකක් තියෙනවා ඒ කනෙක්ෂන් එක ඔෆ් කරගන්න. මම ඉන්නේ හොට්ස්පොට් එකේ, මම හොට්ස්පොට් ඔෆ් කරගත්තා. ගයිස් ඊට පස්සේ ඔය කට්ටිය ඔහොම අයිනට නිදිය යනකම් ගිහිල්ලා ඔතනින් බිමට වැටෙනවා. ගයිස් ඊට පස්සේ ඔය කට්ටිය දුවන්න ඕනේ මේකේ ක්ලොක් ටවර් පැත්තට. ගයිස් ඉතින් තවත් දෙයක් මතක් කරන්න ගයිස්, මම මේ කියලා දෙන එක බග් එකක්වත් ෆයර් කරන්න එපා. ෆයර් කරගත්තොත් ඔය කට්ටිය ඇකවුන්ට් එක ඉවරයි. ඔය කට්ටිය ඇකවුන්ට් එක ආරක්ෂාව හින්දා තමයි මම මෙහෙම කියන්නේ. ගයිස් මගේ YouTube channel එක තව වෙනකන් subscribe කරලා නැත්නම් දැන්ම ගිහලා subscribe කරලා bell icon එක all කරලා තියාගන්න. ගයිස් ඉතින් watch time චුට්ටක් හදාගන්න තියෙනවා. ඔය කට්ටිය මගේ වීඩියෝ ස්කිප් කරන්න නැතුව අනිවාර්යෙන් බලන්න. මට watch time ටික හදාගන්න චූටි උදව්වක් දෙන්න. ගයිස් ඉතින් මේකෙත් මම කියලා දෙන පාරවල් වලින්ම හරියට දුවන්න ඕනේ. නැත්තම් මේ පාරවල් වලින් හරියට දිව්වේ නැත්තම් ඔය කට්ටිය මේ බග් එක වැඩ කරන්නේ නැතුව යනවා. ගයිස් ඔය කට්ටිය ඔයගේ ගහත් පාස් කරලා ගියම තව චුට්ට දුරක් යන්න ඕනේ. ගයිස් තව චුට්ටි දෙයක් මතක් කරන්න තියෙනවා. මගේ TikTok account එකේ link එක මම යටින් දාලා තියෙනවා. දැන්ම ගිහිල්ලා follow කරලා like එකක් දාන්න තියාගන්න. ගයිස් ඔතනට ගිහිල්ලා බිමට නැමිලා බිමට දෙපාරක් ගහලා ඔය කට්ටිය කනෙක්ෂන් එක ඔන් කරගන්න ඕනේ. කනෙක්ෂන් එක ඔන් කරගෙන ගයිස් ඔතනට ගගහ ඉන්න ඕනේ. මෙතන නම් චුට්ටක් ටිකක් ගගහ ඉන්න වෙනවා ගයිස්. දෙපාර 10 පාරක් 20 පාරක් විතර ගගහ ඉන්න ඕන. මගේ කනෙක්ෂන් එක දැන් තමයි ගයිස් ඔන් වුනේ. ඕන් තව ටිකකින් බග් එක වැඩ කරනවා. ඕන් කෙලින්ම ගියා ඉතින් කණු අස්සට. ආ ඉතින් පට්ට පාරක් ඒක නම්. ඒක නම් පට්ටම පට්ට තැනක්. ඔය කට්ටිය රෑන්ක් එකක් එහෙම අප් කරගන්න නම් ඉතින් පට්ට. ගයිස් ඉතින් මේකෙත් කියන්න තියෙනවා මේකේ අනිවාර්යෙන් ෆයර් කරන්න එපා ගයිස්. අපරාධ ඔය කට්ටිය ෆයර් කරොත් ඔය කට්ටිය වටින ඇකවුන්ට් එක. ගයිස් ඉතින් මේකේ නම බග් එකෙන් හොඳම බග් එක මොකක්ද කියලා අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. ගයිස් ඉවරයි කියලා හිතුවට ඉවරම නෑ. අපි යන් අපේ තුන්වෙනි එකට. ගයිස් ඉතින් අපි තුන්වෙනි එක තමයි ගයිස් ඔය කට්ටිය මෙතන වෙන ඇති පෙට්‍රල් ෂෙඩ් එකක් වගේ එකක් තියෙනවා. ඕකේ තෙල් ගහන තැනට ගයිස් නැගලා එහා පැත්ත වහයට ගයිස් හිමීට පැන ගන්න ඕනේ. ඕක ඔහොම එහා පැත්ත වහයට පැන ගන්න ඕනේ. ඊට පස්සේ වහයට පැන ගමන් ඔතන නිදිය ගන්න ඕනේ ගයිස්. ඊට පස්සේ ඔය කට්ටිය කනෙක්ෂන් එකක් තියෙනවා. ඒ කනෙක්ෂන් එක ඔෆ් කරගන්න. ඔෆ් කරන් ඉවරලා ගයිස් ඔය කට්ටියට ආයෙත් දුවන්න තියෙන ක්ලොක් ටවර් පැත්තට. ඔහොම ඔහොම මං දුවන වගේ හරියටම දුවන්න ගයිස්. අන්තිමට බාගෙට දුවලා වෙලා මේ බග් එක වැඩ කරේ නෑ. ඒකයි මේකයි කියලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් දාන්න එපා. ඔය මම දුවන ගානම හරියටම දුවන්න. ගයිස් ඉස්සරහට ඕන වීඩියෝ මොකද්ද කියලා අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ගයිස් අනිවාර්යෙන් මේ වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව බලන්න, නැත්නම් ඔයාලට මේක තේරෙන්නේ නැති වෙයි. මේ ඉස්සරහට හොඳ හොඳ බග් ගොඩක් තියෙනවා.. හොඳ හොඳ සෙල්ලම් එළි වෙන ජාමරේ කියලා පට්ට බග් ගොඩක් තියෙනවා. ගයිස් ඔය කට්ටිය මං චූටි චූටි දෙයක් කියන්නම්. අනිවාර්යෙන් මේකේ ෆයර් නම් කරන්න එපා. ෆයර් කරොත් අනිවාර්යෙන් කට්ටිය එකවුන්ට් එක ඉවරයි. ෆයර් කරන්න එපා, එච්චරයි මං කියන්නේ. ගයිස් ඉතින් ඔය කට්ටිය ඔහොම ඔහොම දුවගෙන ගිහිල්ලා ඔතනට ගිහිල්ලා දෙපාරක් ගහන්න බිමට. ඊට ඔය කට්ටිය කනෙක්ෂන් එක ඔන් කරගන්න. කනෙක්ෂන් එක ඔන් කරගෙන ගයිස් ඔතන ගගහ ඉන්න. ඔතන ගගහ හිටපුවාම පට්ට ඔතන ගගහ ඉන්න. ගගහ හිටපුවාම ඔය කට්ටිය චුට්ට වෙලාවකින් අනිවාර්යෙන් වැටෙනවා යටට. ෂෙඩ් එක යටට වැටෙනවා අනිවාර්යෙන්. ඔන්න වැටුණා ගයිස්. අම්මෝ මේ බග් එක නම් පට්ටම පට්ට ගයිස්. ආ ඉතින් එකෙක්ටවත් පේන්නේ නෑ. ඔයා විතරයි ඇතුළේ ඉන්නේ. ආ ඉතින් පට්ටම පට්ට. ඔයාට ආයෙත් එළියට ගියොත් ආයෙත් මං අර කියලා දීපු විදිහටම තමයි ආයෙත් ඇතුළට එන්න තියෙන්නේ. ගයිස් ඉතින් මේ බග් එකත් හොඳ නම් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. ගයිස් ඉතින් අපි හතරවෙනි එකේ තියෙන ඩෑම් එකේ ගයිස් ඔය කට්ටිය ඔතනින් වෝල් එකක් ගහලා වෝල් එකට සූම් කරලා නැග ගන්න ඕන එකට. ගයිස් ඔය කට්ටිය වෝල් එක නැගලා ඉවරලා ගයිස් උන් ඔතනට ට්‍රංක පෙට්ටිය ළඟට ඇවිල්ලා නිදිය ගන්න ඕනේ. ගයිස් ඔය කට්ටිය නිදියගෙන ඉඳලා ඔය කට්ටිය මොකක් හරි කනෙක්ෂන් එකක් තියෙනවා නම් ඒක ඕෆ් කරගන්න. මං මගේ හොට්ස්පොට් ඕෆ් කරගත්තා. ගයිස් මේ කට්ටිය ආයෙත් තියෙන දුවන්න පටන් ගන්න ඕනේ. මං අවුරුදු ගානේ නිකන් ගම හරහා දුවනවා වගේ දුවන්න තියෙන්නේ ඉතින්. ගයිස් ඔය කට්ටිය ඔහොම දුවගෙන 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 ගිහිල්ලා ඔය කට්ටිය ඉස්සරහට යනකම් ගයිස් දුවන්න ඕනේ. ගයිස් මං ඉස්සරහට හොඳ වීඩියෝ ගොඩක් ගේනවා. අනිවාර්යයෙන්ඔය කට්ටියගෙන් ඉල්ලන්නේ ඉතින් ඒවා බලන්න, බලලා ඉගෙන ගන්න දෙයක් තියෙනවා ඉගෙන ගන්න. පට්ටම පට්ට වීඩියෝ ගොඩක් ගේනවා. ඉස්සරහට ඉන්ටර්විව් ගේන්න ඉන්න ගොඩක් කට්ටියගේ. ගයිස් ඔය ගයිස් ඉතින් ගොඩක් කට්ටිය ආව දෙයක් තමයි අයියේ ටොප් අප් කරන්නේ නැද්ද කියලා. ටොප් අප් කරන්නේ නෑ බං, ඒක හදාගන්න මං දන්නේ නෑ. ගයිස් ඉතින් ඔතන ඔය කට්ටිය යද්දි අනිවාර්යෙන් කනෙක්ෂන් එක ඔන් කරගෙන දුවන්න. ගයිස් ඉතින් ඔය කට්ටිය කනෙක්ෂන් එක ඔන් කරගෙන තව චුට්ට දුරක් දුවන්න ඕනේ. ඔහොම දුවගෙන දුවගෙන තව චුට්ට දුරක් යන්න. ගයිස් ඔය කට්ටිය කණුව පාස් වෙනවත් එක්කම ගයිස් කණුවට චුට්ටක් ඉස්සරහ යද්දි ඔතන නැමෙන්න. නැමිලා ගයිස් එහාට මෙහාට ගහන්න. එහාට මෙහාට ගහන ගමන් ඔය කට්ටිය අනිවාර්යෙන් පෙට්ටිය ඇස්සට එනවා. මේක නම් පට්ටම පට්ට ප්ලේස් එකක්. ආ ඉතින් මෙතන හොඳට එනිමි පේනවා. ඒත් මේ කිල් දාන්න බැරි එක තමයි තියෙන සීන් එක. කිල් දැම්මොත් ගයිස් අනිවාර්යෙන්ම ඔය කට්ටිය ඇකවුන්ට් එක සස්පෙන්ඩ් වෙනවා අනිවාර්යෙන් 100%ක් ෂුවර්. ඔව් ඉතින් ගයිස් මං එළියටත් ආවා. ඔය කට්ටිය ආයෙත් ඇතුළට එන්නම් මං කරපු විදිහටම තමයි ආයෙත් කරන්න ඕනේ. ගයිස් ඉතින් මේකෙත් පට්ට පට්ට වැඩක් තියෙන ගයිස්. ඉතින් මේකේ ඉතින් තියෙන ජිප් එකක් ගෙයක් පැත්තෙන් අරන් යන්න. ගයිස් ඔය කට්ටිය ඔය ජිප් එක කොහොම ගිහලා ගෙදර හප්ප ගන්න. ඊට ඔය කට්ටිය කනෙක්ෂන් එක මොකක් හරි තියෙනවනම් ඒක ඔෆ් කරගන්න. ගයිස් ඉතින් ඔය එනිමියෙකුත් ඒ අත සිග්නල් එක දුවනවා. ගයිස් ඉතින් ඔය කට්ටිය ඉතින් කොහොමද ඉතින් මේ කනෙක්ෂන් එක ඔෆ් කරනවා මං කියන පැත්තේ යන්න ඕනේ. මං ඔහොම හප්ප ගන්න නම් ඕනේ නෑ. මට ඔය වැරදිලා හැප්පෙන්නේ. මට නම් ජීවිතේට ලයිසන් ගන්න බෑ. ගයිස් ඉතින් ඔය කට්ටිය මම කියන පැත්තෙන් හරියටම යන්න ඕනේ. ගයිස් ඉතින් මට කතා කරන්න වැඩි දෙයක් නෑ ගයිස්. ඔය කට්ටිය ඔහොම වීඩියෝ එක බලාගෙන යන්න. මං කනෙක්ෂන් ඔන් කරන තැන ඉඳන් කතා කරන්න. ගයිස් ඉතින් ඔය කට්ටිය ඔතනින් යද්දි අනිවාර්යෙන් කනෙක්ෂන් එක ඔන් කරගන්න. ඒතකොට තමයි බග් එක වෙන්නේ. ඔය මම ආපු පාරෙන්ම හරියට එන්න. ගයිස් ඉතින් මම ඉස්සරහට කතා කරන්නම්. ඔය කට්ටිය වීඩියෝ එක ඔහොම බලාගෙන යන්න. ගයිස් ඉතින් ඔය කට්ටිය ඔතනින් යද්දි අනිවාර්යයෙන්ම ඔය කට්ටිය බග් එක හරියනවා. ඕන් කෙලින්ම ගයිස් ඉතින් ගේ ඇතුළේ ඉන්නේ. ආ ඉතින් ගැම්මට ඕන් ජිප් එකකුත් ගෙනාවා ගෙයක් අස්සට. ගේන්න බැරි දෙයක් ගේ අස්සට ගෙනාවා. ගයිස් ඉතින් ඔය ගිහින් තවත් කාරයක් එනවා ඒ අස්සෙන්. ගයිස් ඉතින් මේ බග් එක නම් පට්ටම පට්ටයි. ඉතින් සුපිරි පහරක් ඒක නම් ඉතින් ඈ කට්ටිය ඉතින් පුදුම කරලා ගන්න පුළුවන්. ඉතින් පුදුම කරලා ගැන හොල්මන් කරලා ගන්න මේකේ. ගයිස් ඉතින් ඔය මේ පෙට්ටිය ළඟට ඇවිල්ලා ඩේටා ඔෆ් කරගන්න ඕනේ. ඔයාට කනෙක්ෂන් එක ඔෆ් කරගන්න ඕනේ. ඊට මම මේ දුවන පාරෙන්ම දුවන්න ඕනේ. ගයිස් ආයේ මං කනෙක්ෂන් එක ඔන් කරන තැනින් ගයිස් ආයෙත් මං කතා කරන්න පටන් ගන්නම්. ගයිස් ඉතින් ඔය කට්ටිය ඔතනින් යද්දි අනිවාර්යයෙන්ම ඔය කට්ටිය කනෙක්ෂන් එක ඔන් කරගන්න ඕනේ. ඊට පස්සේ ගයිස් ඔතනින් තවත් චුට්ටක් ඉස්සරහට යනවා කනෙක්ෂන් එක ඔන් කරගෙන ඊට පස්සේ මං ඔය කරන වගේ ගන් මාරු කර කර හිමීට යන්න ඕනේ. දුවන එක ඔබන්න නැතුව හිමීට යන්න ඕනේ ගන් මාරු කර කර. ඔහොම ඔහොම ගන් මාරු කරන් ටික දුරක් යන්න ඕනේ. තව යන්න ඕනේ. ඔන්න දැන් තමයි පෙට්ටිය අස්සට ගියා. ඔන්න ගයිස් ඉතින් අපි පෙට්ටිය අස්සේ ඉන්නේ. මේ ප්ලේස් එකත් පට්ටම පට්ට ඉතින් රෑන්ක් අප් කරන්න එහෙම මේ ප්ලේස් එකත් පට්ටම පට්ට. ආ ඉතින් ගයිස් ඉතින් අපි අපේ ඊළඟ එක. ගයිස් ඉතින් මේ ප්ලේස් එකක් තියෙන ගයිස් ෆැක්ටරි වල. ගයිස් ඔය කට්ටියම කාර් එකක් අරන් ඇවිල්ලා ගයිස් ඔහොම රිවර්ස් ගහන්න ඕනේ ඔය පෙට්ටිය අස්සට. ඇරලා දාලා තියෙන පෙට්ටිය තියෙන්නේ ඕක අස්සට. එතකොට ඔය කට්ටිය කාර් එකෙන් බහින්න ඕනේ. බැස්සට පස්සේ ගයිස් කෙලින්ම අර වහලා දාලා තියෙන පෙට්ටිය අස්සට වැටෙනවා ගයිස්. ආයි ඉතින් පට්ටම පට්ට ගයිස් රෑන්ක් අප් කරන්න එනවා නම් මේ ප්ලේස් එක පට්ටම පට්ට. ආයි ඉතින් බලු බල්ලෙක්ට පේන්නේ නෑ ගයිස්. ඔය කට්ටිය ඕකට ඇවිල්ලා ගයිස් වාහනේ කුඩු කරලා දාන්න ඕනේ. අනිත් ඒවා වගේ නෙමෙයි ගයිස්. කෙලින්ම දැන් මේකේ නම් තියෙන්නේ අනිත් ඒවල ඩේටා ඔෆ් කරන්න ඔන් කරන්න තියෙන්නේ. මේක ඩේටා ඔෆ් කරන්න ඔන් කරන්න නෑ. ගයිස් ඉතින් මේ ප්ලේස් එකත් හොඳයි නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. අපි යන් ඊළඟ එකට. ගයිස් මං ගෙනාවු බග් වලින් හොඳම බග් එක තමයි ගයිස් මේක. ගයිස් ඔය කට්ටිය ක්ලොක් ටවර් එක දොර ළඟට ඇවිල්ලා දොරේ හරි මැද හරියට හිට ගන්න ඕනේ. හරි මැද ඔහොම දුවන ගමන් ඉඳලා ඔය කට්ටිය කනෙක්ෂන් එක ඔෆ් කරලා දාන්න ඕනේ ගයිස්. ඔය කට්ටිය කනෙක්ෂන් එක ඔෆ් කරලා ගයිස් ඔය කට්ටිය මේ මං කියන පැත්තටම හරියට දුවන්න ඕනේ. ඔහොම මං යන පැත්තටම හරියටම දුවන්න ඕනේ. ගයිස් මේක හරියටම කරන්න ඕනේ දෙයක් ගයිස්. මේ විදිහටම කරන්න ඕනේ. නැත්තම් ඔය කට්ටිය ක්ලොක් ටවර් එක ඇතුළට යන්නේ නෑ. ගයිස් ඉතින් මං ඔය යන පැත්තට හරියටම යන්න ඕනේ. ගයිස් ඉතින් මං කනෙක්ෂන් එක ඔන් කරන තැනින් මං ආයෙ කතා කරන්න පටන් ගන්නම්. ගයිස් ඉතින් ඔය කට්ටිය ඔතනින් ඔය කට්ටිය කනෙක්ෂන් එක ඔන් කරගන්න ඕනේ. ඔය කට්ටිය කනෙක්ෂන් එක ඔන් කරගෙන ගයිස් ඔතන ගහන්න ඕනේ ඉස්සරහට. ගහන ගමන් ඉස්සරහට ගියත් කමක් නෑ. ගහන ගමන් ගහන්න ඕනේ අනිවාර්යෙන් ඔතනට. ගහලා ගහලා චුට්ටක් ඉස්සරහට පිටිපස්සට යන්න ගයිස්. එතකොට ඔය කට්ටිය ක්ලොක් ටවර් එක ඇතුළට යනවා. චුට්ටක් වෙලා ගහන්න ඕනේ ගයිස්. ඉතින් ඔන්න ගයිස් ඉතින් ක්ලොක් ටවර් එක ඇතුළට ගියා. මම හිතුවේ ගියේ නෑ කියලා කොහොමයි ක්ලොක් ටවර් එක ඇතුළට ගියා. වටෙන්ම දොරවල් ගයිස්. අයි ඉතින් පට්ටම ප්ලේස් එකක් මේක. ගොඩක් කට්ටිය ගෙනාවු නැති පට්ටම ප්ලේස් එකක් මේක. සිතුමු IT තමයි පළවෙනි පාරට ගෙනාවේ ඉතින්. අයි ඉතින් පට්ටම පට්ට ප්ලේස් එකක් ගයිස්. මේ වගේ වීඩියෝ හැමදාම බලන්න ඕන නම් මගේ YouTube channel එක subscribe කරලා බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න ගයිස්. ගයිස් ඉතින් අපේ නවවෙනි එක තියෙන්නේ මෙතන. ගයිස් මෙහෙම දුවන ගමන් ගයිස් ඔය ටික කනෙක්ෂන් එක ඔෆ් කරගන්න ඕනේ ගයිස්. ඔෆ් කරන වෙලාව ගයිස් මම මේ දුවන පැත්තටම ඔයා දුවන්න ඕනේ. ගයිස් මේ බග් එක කරන්න ඔයාට ඕන වෙන්නේ වෙපන් දෙකක් විතරයි. කටාන එකක් පෑන් එකක් ඕන කරන්නේ නෑ. ඒවා ගන්නත් එපා. ඒක ගත්තොත් අනිවාර්යෙන් මේ බග් එක හරියන්නේ නෑ. ඒක හින්දා කටාන එකක් පෑන් එකක් නැතුව අනිවාර්යෙන් මේ බග් එක කරන්න නැත්තම් බග් එක හරියන්නේ නැති වෙනවා. මම මේ දුවන පැත්තටම හරියටම දුවන්න. ගයිස් මං කනෙක්ෂන් ඔන් කරන තැනින් කතා කරන්නම් ගයිස්. ගයිස් ඉතින් ඔය කට්ටිය ඔතනට ඇවිල්ලා නැමිලා කනෙක්ෂන් එක ඔන් කරගන්න ඕනේ ගයිස්. ආයෙත් කනෙක්ෂන් එක ඔන් කරගෙන ආයෙත් ඔහොම වෙපන් මාරු කර කර දුවන්න ඕනේ ගයිස්. ඒකයි වෙපන් දෙකක් ගත්තේ. ඔය කට්ටිය මෙහෙම වෙපන් මාරු කර කර ඉස්සරහට යන්න ඕනේ ගයිස්. තව ඉස්සරහට යන්න මයි කනෙක්ෂන් දැන් තමයි ඔන් උනේ ගයිස්. තව ඉස්සරහට යන්න ඕනේ. ඕක ඇතුළටම යන්න ඕනේ ගයිස්. ඕක ඇතුළටම ගිහලා තව චුට්ට දුරක් යද්දි ඔය ඇතුළට යනවා. ඕන් ගයිස් ඉතින් බග් එක වුණා. ආ ඉතින් කාටවත් පේන්නේ නෑ. පට්ටම පට්ට බග් එකක් මේක. ගයිස් ඉතින් අපි එළියෙන් වෝල් එකක් ගහලා බලමු එළියෙන් වදිනවද කියලා. ගයිස් වෝල් එකකුත් එළියෙන් වදිනවා. අවුලක් නෑ. ඔයාලා ඇතුළේ ඉඳන් ෆයර් කරන්නත් පුළුවන් එළියට. ඔය කට්ටිය දැන් පේනවා ඇති වෝල් එක කැඩුනා. ගයිස් මේ ප්ලේස් එක නම් පට්ටම පට්ට. ඉතින් එනමින්ට ෆයර් කරන්න එපා. ඒත් පරම් මම කියන්නේ. ඔයා ඇකවුන්ට් එක අපරාධ නිකන් බොරු. ගයිස් ඉතින් අපේ අන්තිම ප්ලේස් එක තියෙන්නේ මේ ලොරිය උඩ. ලොරියක් නෙවෙයි ඒක වෑන් එකක්. ඔය කට්ටිය වෑන් එක උඩ නැගලා නිදිය ගන්න. නිදිය නියුල්ලා ගයිස් ඔය කට්ටිය කනෙක්ෂන් එක ඔෆ් කරගන්න ඕනේ. ගයිස් ඔය කට්ටිය කනෙක්ෂන් එක ඔෆ් කරන ඔය කට්ටිය හිට ගන්න දැන්. හිට ගන්න ගයිස් ඉස්සරහට දුවන්න ඕනේ. ඉස්සරහට දුවන්න ඕනේ. තව ඉස්සරහට දුවන්න ඕනේ. ගයිස් මං කනෙක්ෂන් ඔන් කරන තැනින් ආයෙත් කතා කරන්නම්. ගයිස් ඉතින් ඔය කට්ටිය මෙතනින් දුවන ගමන් ඔය කට්ටිය කනෙක්ෂන් එක ඔන් කරගන්න ඕනේ. මං ඔහොම මයි කනෙක්ෂන් එක ඔන් කරගන්නවා. ගයිස් ඉතින් කනෙක්ෂන් එක ඔන් කරගෙනත් ඔය කට්ටිය තව දුවන්න ඕනේ. ඔය පාරෙන් කෙළවරටම දුවන්න ඕනේ. ගයිස් ඉතින් ඔය කෙළවරටම දුවලා ඔයා ඔතන බිමට ගහන්න ඕනේ. එතකොට ගයිස් ඔන්න ඔය විදිහට ඔය කට්ටිය ඇවිල්ලා වැටෙනවා ඔය ලොරි අතුල්ල. ඉතින් ලොරි ඇතුළේ ඉන්නේ පට්ට ගැම්මක් තමයි ඒක. ඉතින් පට්ට පහරක්. ඉතින් පට්ටම රෑන්ක් අප් කරගන්න පුළුවන් ඒක නම්. මේ වගේ වීඩියෝ ගයිස් තවත් බලන්න ඕන නම් මගේ YouTube channel එක subscribe කරලා bell icon එක ඕල් කරලා තියාගන්න. එහෙනම් ගයිස් මම අදට ගිහින් එන්නම් අලුත් වීඩියෝ එකක සෙට් වෙනකන්. බයි බයි සෙට් එකටම..